Hi SEROO friends. ඔන්න ඉතින් අපි ආවා අදයි හෙටයි නවතින්න ඉන්න තැනට. මේක Airbnb එකෙන් තමයි බුක් කරලා තින්නේ. 1068යි 2 nights වලට. එතකොට මේ ගෙදර මේක ඇත්තටම ගෙයක්. මේ ඔක්කොම පහසුකම් ටික තියෙනවා සාමාන්‍යයෙන්. rooms 3ක් තියෙනවා. ඉතින් අපි ඇතුළට ගිහිල්ලා බලමු කොහොමද මේ Airbnb එක තියෙන්නේ කියලා. house tour එකක්. house tour එකක් දෙන්න තමයි හදන්නේ. මෙතනින් entrance එක. මෙතනින් enter වෙනවම මෙතන තියෙනවා living area එකක්. TV එකක් තියෙනවා. එතකොට sofa එක තියෙනවා. ඉතින් කට්ටියට මෙතන TV එක බලන්න පුළුවන්. ඕනත් මොන හරි games කරන්න පුළුවන්. ඒ වගේ තමයි ඉතින් මෙතන ලස්සනට තියෙනවා. අපි හැමතැනට ගිහලා බලමුනේ. මෙතන තියෙනවා first bedroom එක. room number 1 ලස්සනම ලස්සනයි. මේ ලොකු room එකක්. හිතුවට වඩා ලොකු room එකක්. ඔව් king bed එකක් මං හිතන්නේ king bed එකත් එක්ක ඒකටත් තියෙනවා TV එකක්. TV එකක් තියෙනවා. එතකොට බලන්න කොට්ට ගොඩ. කොට්ටත් ගොඩක් තියෙනවා. towels තියලා තියෙනවා. hangers තියෙනවා. මේ ටික අපිට use කරන්න තමයි තියෙන්නේ. එතකොට ඒ room එකත් එක්කම washroom එකක් තියෙනවා. ඒකේ shower එක, toilet එක, ඒ වගේම sink එක, මේ towels තියලා තියෙනවා. ඔක්කොම ටික පහසුකම් ටික තියෙනවා. ඒ වගේම මේ body wash, hand wash ඒවත් ඔක්කොම මෙතන equipped ඔක්කොම. මම හිතන්නේ මේ සබන් වගේක්. ඔව් මම හිතන්නේ මේ සබන් ටික සුවඳයි. මේ hair dryers තියෙනවා. hair dryers තියෙනවා හැමදේම තියෙනවා. ඔව් හැමදේම තියෙනවා. ඒ වෙත් එකයිස් ඔව් ඊට පස්සේ මෙන්න තියෙනවා kitchen එක. kitchen area එක table එකක් තියෙනවා. ඊට පස්සේ sink එක, lip, oven එක, microwave ඔක්කොම තියෙනවා. tea coffee තියෙනවා. අපිට චුටි note එකක් තියලා local wine complimentary for you to enjoy කියලා. ඉතින් Boston Bay wine එකක් තියෙනවා. මේක ඉතින් අපිට complimentary අද රැයට හෝ හෙට use කරන්න පුළුවන්. මේ drawers වල තියෙනවා මේ බණ ඔක්කොම මේ තියෙනවා. ඔව් ගෙදරකට අවශ්‍ය බඩු ඔක්කොම තියෙනවා. හැඳි ගැරප්පු ඔක්කොම ටික තියෙනවා. ඒ වගේම පිහි මේ tongs දැන් අපි barbecue එකක් දාන්න හිතන් ඉන්නවා. ඉතින් ඒවට tongs ඕනේ. mashed potato හදනවා. ඒකට මේක ඕනේ. ඔක්කොම තියෙනවා. measuring spoons ඔක්කොම තියෙනවා. foil oven මේ mitts ඔක්කොම ඒක ඔක්කොම තියෙනවා. ඔව් එහෙම තමයි ඔක්කොම බඩ ටික. dishwasher එකක් තියෙනවා. beater එකක් තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපිට ගෙදරක තියෙන ඔක්කොම දේවල් තියෙනවා. ෆ්‍රිජ් එකක් තියෙනවා. එහෙනම් අපි ඊළඟ පැත්තට ගිහලා බලමු මොනවද තියෙන්නේ කියලා. ඊට පස්සේ තියෙනවා තව room එකක්. room number 2. මේක නම් මම හිතන්නේ family room එකකට වගේ තමයි. ඒකෙත් බෙඩ් එක ලොකු බෙඩ් එකක් තියෙනවා. ඒකේ TV එකක් තියෙනවා. මම හිතන්නේ මේ පොඩි කට්ටියට ප්ලේ කරන්න පොඩි කෙනෙක් ඉන්නවා නම් ප්ලේ කරන්න හරි එයාට නිදා ගන්න හරි එහෙම එකක්. ඊට පස්සේ room number 3. මේ room එක චුට්ටක් පොඩි. ඒ වුණාට double bed එකක්, bunk bed එකක් උඩ තියෙනවා. ඒක TV එකක් තියෙනවා. එහෙම ප්‍රශ්නයක් නැහැ. චුට්ටක් ඉඩමදි. එතකොට laundry එක තියෙනවා. මේ එතකොට vacuum ඒව ටිකක් මෙතන දාලා තියෙනවා. laundry එකේ දේවල් තියෙනවා. වෙනම toilet එකක් තියෙනවා. මෙතනින් එළියට යන්න පුළුවන්. මම හිතන්නේ ඒක locked. ඔයක අතරින් හරින්න. ඔහොම තමයි ඉතින්
අපි දවස් දෙකක් ගත කරන හවුස් එක. අපේ ගෙදර. දවස් දෙකකට අපේ ගෙදර. එහෙනම් අපි තව වැඩ වගේක් තියෙනවා කරන්න. ඒ ටිකත් කරලා හම්බෙමු. පස්සේ හම්බෙමු. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. මෙන්න චොක්ලට් කනවා. මටත් ඕනේ. අර වයින් එක අපිට කම්ප්ලිමෙන්ටරි. Yes. Hi friends, දැන් අපේ ට්‍රිප් එකේ දෙවෙනි දවසේ ඩිනර් එක ලෑස්ති කරනවා කට්ටිය. හොඳටම වැඩ. මොකෝ වෙන්නේ? බාබකියු එකට මාළු එක රෙඩි කරා. මොනවද තියෙන්නේ? අද තියෙනවා ජාති ගොඩක්. අපි මොනවද? මස් මාළු වලට තියෙනවා බාබකියු වලට මොනවද තියෙන්නේ? බාබකියු වලට තියෙනවා චිකන් තියෙනවා. චිකන් තියෙනවා, සොසේජස් තියෙනවා, ලෑම් තියෙනවා, මාළු තියෙනවා, ප්‍රෝන්ස් තියෙනවා. මොනවද තියෙන්නේ අපේ? සොසේජ් තියෙනවා මේවා මේ කෝන් කෝන් තියෙනවා. කැරට්. ඊට පස්සේ අපි බොයිල් වෙජිටබල්ස් නිකන් පෝසස් වගේ එකක් හදන්න හිතන් ඉන්නවා. ඒකට තියෙනවා කැරට්, ගෝන්චි, අල ටිකක් තියෙනවා, ගෝව තියෙනවා. ඒව ලෑස්ති වෙන ගමන් තියෙන්නේ නේ. ඔව්. ඒක තමයි ඒක කරන ගමන් ඉන්නේ. සඳුනි ඉස්ස ගහන්න ගේම ලොකු ගේමක් දෙනවා ඒකට. ඉස්සට උල තියෙනවා. මාර ගේමක් දෙනවා. දැන් අපි යනවා බාබිකියු එක බලන්න. ඕකේ බයි. බයි. බාබිකියු එක මේ පැත්තේ ලෑස්ති වෙනවා. බොයිස්ලා තමයි වක්කීම අරගෙන වැඩ කරන්නේ බාබිකියු එකට. මේ අපි ටේබල් මෙතනට කමුද? ඇයි මේක චාකෝල් බාබිකියු එක. චාකෝල් දාලා අවුලවල තියෙන්නේ. දැන් මේ උඩින් දාලා චිකන් මම හිතන් චිකන් දැන්ට දාලා තියෙන්නේ. චිකන් ටික හැදෙනවා. මෙතන අපේ අද ඩිනර් එක ලෑස්ති වෙන්නේ මෙතන තමයි අපි අද ඩිනර් එක ගන්න. අපිට මේ අපි නතර වෙලා යන මේ ගෙදර බාබිකියු එකකුත් තියෙනවා. මේක ගෑස් එකක්. මේක පොඩ්ඩක් මලකඩ ගාලා නිසා අපි කතා වුණා අපි ගෙනාපු ගෙදරින් ගෙනාපු මේ ඉෂාන්ගේ මේ බාබිකියු මැෂින් එක. චාකෝල් බාබිකියු මැෂින් එක. ඒක අද බාබිකියු එක දානවා කියලා හිතාගත්තා. වැඩේ යනවා. මේ තියෙන්නේ චාකෝල්. මේ චාකෝල් බෑග් මෙහි තියෙනවා ගන්න. මේ තියෙන චාකෝල්. right. මේවා දාලා මේ මෙතන මේ මැදට දාලා නැති මේක මැදට දාලා අවුලවන්න ඕන. ගින්දර දාලා අවුලවන්න ඕන. අවුලුණාට පස්සේ තමයි ඒක නිවෙන්නේ. ඊට පස්සේ ලේසි. ගිනි අඟුරු වගේ තියෙනවා. ඒකේ රස්නෙට තමයි බාබිකියු එක හැදෙන්නේ. එහෙනම් ආයෙ තව ටිකකින් අප්ඩේට් එකක් දෙන්නම්. වැඩේ පටන් ගත්තම අප්ඩේට් එකක් දෙන්න. ටින් බයි. අද අපේ ඩිනර් එකට කට්ටිය එකතු වෙලා හදන්න හිතන් ඉන්නවා කොක්ටේල් එකක්. ඉතින් කොක්ටේල් එක හදන කට්ටියකින් අපි අහලා දැනගමු කොයි විදිහටද කොක්ටේල් එක හදන්නේ කියලා. කො අපි කොක්ටේල් එක හදන කෙනා? අද මේ මොකද්ද ලික ෂෝ එකක් පටන් ගන්න යන්නේ. අපි ඉතින් මේකට මේ ප්‍රධාන මොකද්ද දායකත්වය සහ මේ අදහස ආවේ ඉෂාන්ට. ඉෂාන් තමයි මේක අපිට අද හදලා දෙන්නේ. මොකද්ද ඉෂාන් මේකේ නම? එලා ජංගල් ජූස්. හරි. right. ජංගල් ජූස් එක හදන්න මෙතනදී බඩ මොනවද ජූස් කරන්නේ? මේක මොකද්ද? අපි මේ පැත්තෙන් පටන් ගමු. මේකේ ලික එක විදියට පාවිච්චි කරන්නේ වොඩ්කා එක.
මේක මොකද්ද මචං? එකත් ලික එකක් ස්ට්‍රෝබෙරි ෆ්ලේවර්ඩ් ලික්නේ. රයිට්. මේක යූස් කරන්නේ මේ ජූස් එක. පොඩි ප්‍රමාණයක්. ටිකිලා. ටිකිලා. මේක එකත් මේ මාගරීටා එක. ඔව් මාගරීටා ලයිම් ජූස්. රයිට්. එක මේ ලයිකත් ලයිම් ජූස් තමයි ස්ක්වීස් කරලා ෆ්‍රෙෂ් එක. මේ මොනවටද මේ ටික යූස් කරන්නේ? කොහමද කරන්නේ දැන් මේක? හරියන වැඩේ පටන් ගමු උදේ ඔයා කරන්න. ටික දාන්න දැන් මේ පටන් ගන්න. මේ කොමුඩු වැඩි වෙන්නේ. අවශ්‍ය ප්‍රමාණය දාන්න. නෑ දාන්න ඉතින් දාන්න. ඔයා දාන්න අපි දන්නවා. ඔයා කියන්නකො. ඔයා කියන්න මන් දැන් වෙදපප්පා එන ඕන්න. මුලින්ම ලෙමන් ලයිම් ලෙමන්. ඔව් ඒක එහෙම පිළිවෙලක් නෑ. එහෙම පිළිවෙලක් නෑ කැමති. එනනම් අපි අපේ දාන්න නැති ටික අපිට ඒක දාන්න. මට දෙන්න එපා. ස්ට්‍රෝබෙරි. අසල්. ඔව් ඇපල් එක දාන්න නේ. ස්ට්‍රෝබෙරි පොඩි ටික දාන්න. අපි දෙන්න ස්ට්‍රෝබෙරි ලොකු වැඩිද? කමක් නැහැ නේ. පප්පා හදනවා කේක්. කේක් මේ ඔක්කොම ටික දාන්නද මේ අපිට? Yes. දාන්න දාන්න. කොමඩු? කොමඩු. ආ කොමුඩු දාන්න. කොමුඩු ඔක්කොම දාන්න නැතුව අද හදන්න යන්නේ එළිම ඇද්ද? ඇතිනේ. පට්ට වීම එකක් හදන්නේ. සුපිරි වීමක් හදන්න. වීමක් හදන්න. ආ මේ ඔරෙන්ජ් ජූස් ඔරෙන්ජ් ජූස් උත් දානවනේ. මේක මේ අපිට හැන්ද මොකද? දැන් මේ අපි කපාගත්ත පළතුරු ටික ඔක්කොම ටික දාගත්තා. දැන් තමයි ලික එක ඇඩ් කරන්නේ. වොඩ්කා එක. ඔව්. සෝඩා කොහොමද? yes. වොඩ්කා ලීටරයක් දැම්මා. ඊටට වැඩි මේකනේ. වැඩි? 1.5ද? 1.25. 25. ලීටරයයි මිලිලීටර් 250. ඊට පස්සේ ඇඩ් කරනවා ස්ට්‍රෝබෙරි ෆ්ලේවර් එක නේ. නෑ මේ පිළිවෙලක් ඕනේ. ආ. මේක අපි මේ රහ බල්ලා කට්ටි දාගන්නේ. එදා පැන් රහවුණා. මේක පැන් රායකක්ද? පැන් රහ ස්ට්‍රෝබෙරි. ආ. එන් චුට්ටක් දාමු මුලි. පාට එන්න එක දානකොට. ඔව් පාටත් වෙන්නේ මම මේ රහින්නේ වෙලි වෙන්නේ ඒක මේ එකක්ද? ලික එකක්ද? මේක මේ පටන් ගන්න කලින් කියන්න හිටි. මේක මේ බේබල් සීන් එකක් මේ පෙන්වන්න කරන දෙයක් නෙමෙයි. අපි නිකන් මේ ආසාවට පොඩි මේ ඔව් මේක වෙලි වෙන්නේ මේක වෙරි වෙන්නේ නැහැ. තනිකර පළතුරුයි ගොඩක් තියෙන මේ ස්ප්‍රයිට් අරෝමය මේක විතරයි මේ ලික එක ඇඩ් වෙන්නේ. මේ අපි මේ ආසාවට ඉතින් අද හැමදාම එන්නේ නැහැ මේ වගේ ට්‍රිප් එකක් ආවට පස්සේ ඉතින් මේ වගේ අලුත් දෙයක් කරලා බලනවා. මුලින්ම අදහස ආව ඉෂාන් තමයි බාරගත්ත වැඩේ බඩුගත් ඉෂාන් බිල් ගෙවන්න ඉෂාන් ගන්න තමයි මේ ඔක්කොම. නැද්ද? මේක ඔක්කොම ඔයා ගානේ? කොහොමයි ඒක? තත්ත බිලේ වන්න. තබ්බිත් වෙන ෂෑන් අපි එකට වෙන්නේ. මේ මාගරීට එකක් දානවද? ඕනනම් දාන්න අපි රහ බලන්න. ඕගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ ලික්විඩ් with liquid show by Ishan. Ishi boy. Ishan bro. ඔව්. ළමා පැන් වල වගේ. මේ පිටන් සිරප් එක වගේ. අපෝ මට එපා. මේ බිල බලන්න. ඒක ටූ ස්වීට් වා කැමති මට එපා. ජංගල් ජූස් මේ කෝප ගොඩක් සූටබල් පාර්ට්ස් අපි ගන්න රහ බලන්න. අපි ටෙස්ට් කරලා බලනවද? ඔව් මේ මේක තව මේ ඒ වෙදපප්පා විල්ලින් ලිස්ට් එක හදනවා. ඔයාලට පේන්නේ නැද්ද? හදනවා. මේ බීමට තියාගත්තද මොකද බීමි? ඒකට කැතයිනේ. කොට පේනවද? මම බෝලේ කියන බිල බලන්න පොඩ්ඩක් නිකන්. අපි ටෙස්ට් කරලා බලමු කට්ටිය. ටේස්ට් එක. මොනවද ඒක තියෙන්නේ? පළතුරුයි වොඩ්කායි කැඳ ටෙස්ට්. ටූ ස්වීට්ද මේ වොඩ්කා දාන්නේ. ඈ අපේ මේ ටෙකිල දාමු. ටිකේ දාමු ටිකේ ටික දාමු. ඔක්කොම දාන්න එපා. ඔක්කොම දාන්න එපා. ඔක්කොම දාන්න එපා. පළතුරු ගතිය වැඩි නේ? සරයි නෑ මේ කොහොමද මම කියන්න හරියට වොඩ්කා දෙකක් දෙන්න තිබ්බේ. හැබැයි මල් හිතන ෂේප් හොඳයි කියලා හිතන. දැන් මුකුත් පැන් රස දේවල් දාන්න එපා. දාන්න පාද. මම මේ කොහෙන්ද කාලක් දාන්න කාලක් මත් වේග ගොඩක් ඇති ඇති
මදි වුණොත් දාන්න. ඔව් අපි හෙටත් ගමු නැත්තම්. වැටෙන්න අමාරු ඉවරට මේකෙන්. වැටෙන්න බෑ. මේ ගොඩක් දාන්න එපා. සෝඩා දාන්න ඩ්‍රයිව් කරන්න ඕනේ. ඇති බම් පැන් රස වැඩි. ඔව්. සෝඩා දාන්නද? සෝඩා දාන්නේ මේ සැර වෙන්නම් හරි රස වෙන්නම් හරි. මේක දාන්න. ඒකත් මේ ගොඩක් නෙවුවා. අම්බෝ ඒක නම් දාන්න එපා. ඒක too sweet. ඔව්. හැබැයි ස්වීට් ඒ දීලා බැලුවද? ඔව්. නිකන් ගැහුවා කියලාද? මූඩින් ගන්න. අර කොල් මුනේ ඉස්සරහ ගහලා බලන්න. ළමා පැන්ඩෝ කිව්වා. රහයිද? ඔව් රසයි. එහෙනම් නයි විතර දෙයක් දානවා නේද? පිටතට දෙකකුත් දාමුද? මොකෝ දෙන්නන්නේ මුඩෙන් ඒක මරුනේ. අර කියන ජංගල් ජූස් එක හරි මට චුට්ටක් දෙන්න. මට චුට්ටක් දෙන්න. ජංගල් ජූස් එකට දාන්න ඕනේ ඒව ටික ඔක්කොම ටික දැම්මා. කට්ටිය පොඩි පොඩි ටේස්ට් කරලා බැලුවා. එහෙම තමයි ඉතින් ජංගල් ජූස් එක දැන් හදලා ඉවරයි. එහෙනම් ඉතින් අපි බාබකියු එක පෙන්නලා ඔව් ජංගල් ජූස් එක කොහොමයි ඊට පස්සේ පෙන්නන්නම් බාබකියු එක කොහොමද වෙන්නේ කියලා. බාබකියු එකත් ඕල්මෝස්ට් ඩන් වගේ. වැඩේ යනවා. වැඩේ යනවා. ඒ කියන්නේ තව චුට්ටයි මේ ටික විතරයි තියෙන්නේ මම හිතන්නේ ඉවර කරන්න. ඒක නම් බාර අරගෙන තියෙන ඉෂාන් අයියයි ඉෂානුයි දෙන්න එකතු වෙලා. දෙන්නම ඉෂාන්ලා. ඔව්. ඉෂාන්ලා දෙන්න තමයි ඒක කරන්නේ. එහෙනම් ඉතින් අපි වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. හෙට ඒ කියන්නේ අපේ පෝට් ලින්කන් රෝඩ් ට්‍රිප් එකේ 3rd day එක. හෙට පටන් ගන්නවා. හෙට උදේට අපි වීඩියෝස් කවද වැටේද කියන එක ෂුවර් නැහැ. කොහොම වුණත් අපේ රෝඩ් ට්‍රිප් එකේ 3rd day එක හෙට උදේට අපි හම්බෙමු.